ටෙක්නොලොජියා. ටෙක්නොලොජි. ටෙක්නොලොජියා. عشدنها. ටෙක්නොලොජියා. عشدنها تكنولوجيا. ටෙක්නොලොජියා. Hello guys, ඔන්න ඉතින් ටෙක්නොලොජියා එපිසෝඩ් 10 එකත් ඔයාලට අරගෙන ආවා. ඉතින් දැනටම channel එක subscribe කරලා නැති සෙට් එක මේ වගේ ආතල් වීඩියෝ දිගටම බලන්න කැමති නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා අපිත් එක්ක සෙට් වෙන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා. ඉතින් වැඩි වෙලා යන්නේ නැතුව අද ගෙන ආපු වීඩියෝ එක බලන්න යමු. පළවෙනි කොටුවෙන් පෙනෙන්නේ මහ බඹුලෝ දෙස බලනවා, ටෝච් එකක් අතින් අරන් විශාකාගේ ගල බලනවා. රණනං රණන් රණන්. දෙවනි කොටුවේ දෙවනි මහලේ දේවිය දස් කම්පානව, රජතුමාට කෙලින් වෙන් හිමිහිට ඇගේ ගල පානවා. රණනං රණන් රණන්. තුන්වෙනි කොටුවෙන් පෙනෙන්නේ රජ කුමරිට ෆෝම් වෙනවා, රජ කුමරා රජ කුමරිගේ බනිස් ගෙඩිය අත ගානවා. සිව්වෙනි කොටුවෙන් පෙනෙන්නේ රජ කුමරුට කෙලින් වෙනවා, රජ කුමරිය රජ කුමරගේ කෙසෙල් ගෙඩිය ලෙලි ගහනවා. ටඩනන් ටනන්. අතුරු මිතුරු දඹදිව තුරු පස්වෙනි කොටුවෙන් සුමිතුරු හුත්ත පතුරු පක විසිතුරු හිකුවලු පක ලෙලි යනතුරු.